අපි මේ පෙන්වන්න හදන්නේ නිවැරදිව බිත්තරයක් ඔම්ලට් දාගන්න විදිය මේ ඊශ්‍රායල් වල ඉඳගෙන ටෝස්ටරේ. කෙඳිරි ගන්න එපා බං, කෙඳිරි ගැහුවම කිකිලිටත් බිත්තර හම්බ වෙනවා. මේ කට්ටිය බලන් ඉන්නවා මේ. ඔව් හදන ඔව් අර අරගොල්ලෝ බලන් ඉන්නවා. කටු තිබ්බට කමක් නෑ නේද? කටු කමක් නෑ, කටු රසවත්. අම්මා අර ලයික් කඩේ වගේ. ඒ මේ මේ පාන් පෙති දෙකක් තියන උඩින් බං ඇලෙන්න මල්ලි. මේ කෙඳිරි ගන්න එපා බං. පෙපර් සෝල්ට් කෝප් දාන්න එපාද? ඈ ආ දාන්න. මේ ඒකනේ බං. ටෝස්ටර් එකට කතා කරන්න බෑ උඹට කනේ පාරක් ගහනවා. බලන් වටේට ඇලිලා තියෙන ඇලිල්ල. හතරක්ම දාමු නේ. ලුණු පොඩ්ඩකුත් දානව නේද? ඈ අද නම් හදනවා පප්පලට. ඒකනේ. ලස්සන පාටට තියෙන්නට. මේ ලස්සනයි. තව බිත්තරයක් උඩින් දාමුද කරලා? ආයෙ උඩින් දාන්න පිස්සුද බං? හතරකුත් දාලා තව එකක් උඩින් දාන්න. මොකද? කෙළියද තාප්පෙට? ආ. කතා කරා උඹ කෝල් එක ගත්ත ගමන් අයියේ කියනවා රින්ස් යනකොට මේ ගොන් පකේ කෝල් ගන්න. විතරයි දෙන්නේ නැත්තේ මල්ලි. සම්පත පොඩ්ඩක් ඉන්ද්‍රි ගහන්න. සින්දුවක් කියනවා ඉන්ද්‍රි ගහන් කොන්න. උඹ ඉන්ද්‍රි ගහන් කොන. ඒ කියන්නේ ඒ වුණාට මේ ඒ වුණාට ගයියගේ වොයිස් එකෙන් ඒක එන්නට පොඩ්ඩක් කියන් බං. මල්ලි ඒකනේ. ඒකනේ. ඔව් බලන්නකෝ. බලන්නකෝ ඒකෙත් හැටි. බං පබ් එක අරන් ඉන්න ගියා බං. මූඩ.